වරායෙන් පේන ලෝටස් ඒ ලෝටස් ටවර් එකට ඇවිල්ලා ලෝටස් ටවර් එකට ආවා. ඇවිල්ලා බලලා අපි මේ කොළඹ ආපු ගමන් අපේ වෙන පෞද්ගලික වැඩකට ආවේ. ආපු ගමන් මේ ලෝටස් ටවර්ස් එක, ලෝටස් කුළුණ. එහෙනම් නෙළුම් කුළුණ බලන්න කියලා ආවා. නෙළුම් කුළුණ වටේ අපි ටික අර ටුවර් එක ආපු ගමන් නෙළුම් කුළුණ වටේ පොඩ රවුමක් දාලා යනවා පොඩ්ඩක් බලන්න. මම මේ මෙච්චර උස බිල්ඩින් එක නැග්ගමයි. උස මේ වගේ උස බිල්ඩින් එක නෙළුම් කුළුණ ඇවිල්ලා මේ ආසියාවේ තියෙන උසම ආසියාවේ තියෙන උසම කුළුණ. අපි පොඩ්ඩක් මෙතන අවට පරිසරය පොඩ්ඩක් පරිසර වීඩියෝ කරමු. අන්න පුතා ඒ ඔය හරි පාන. ඌ දාන්න නැතුව ෆෝන් එකක් දාන්න නැතුව ෆෝන් එකක් අර තියෙන මේකනේ මේ මේක පෝට් සිටි එක. පෝට් සිටි. අන්න තියෙන පෝට් අර ඈත පේන පෝට් සිටි. පෝට් සිටි කෝ මුහුද පුරවලා හදපු වරාය නගරය. ඊට එහා පැත්තේ තියෙන කොළඹ හාබර් එක. කොළඹ වරාය. මෙතන තියෙනවා වර්ල්ඩ් ට්‍රේඩ් සෙන්ටර් එක තියෙනවා. ඔව්, World Trade Center.